හෙලෝ හෙලෝ යාළුවනේ, ඔන්න ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ මෙත්ත බ්‍රෝ YouTube channel එකත් එක්ක කියන තවත් වීඩියෝ එකකට. ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක දැන්ම ක්ලික් කරලා channel එකත් එක්ක සෙට් වෙන්න. අද අරන් ඇවිල්ලා තියෙන සුපිරිම සුපිරි වැඩක්. ඒ තමයි ඔයාලට ගොඩක් ප්‍රශ්නයක් වෙලා ඇති යාළුවෝ ඔයාව එක එක විහිළු කරලා ඇති යාළුවෝ ඔයාට. ඔයාගේ ෆෝන් එක වැඩක් නෑ, මිලෙන් අඩු ෆෝන් එකක්, වැඩක්ම නැති ෆෝන් එකක් වගේ කියලා. ඒකට විසඳුමක් තමයි අද ගෙනත් තියෙන්නේ ඔයාලට සුපිරිම. එහෙනම් වීඩියෝ එක සුපිරි කියලා හිතෙනවා නම් ලයික් පාරකුත් දාලා ෂෙයා පාරකුත් දාලා දෙන්න. ඔයාලට එක එක තව ප්‍රශ්න තියෙනවා නම් මගෙන් අහන්න පුළුවන්. කමෙන්ට් එකක් දාගෙන යන්න පහළ කමෙන්ට් බොක්ස් එකේ. එහෙනම් වීඩියෝ එකට අපි යමු. ඔයාලා මුලින්ම කරන්න තියෙන්නේ Play Store එකට යන්න ඔයාලගේ. මම මේ විදිහට මගේ Play Store එකට යනවා. ඊට පස්සේ ඔයාලා සර්ච් කරගන්න launch iOS 17 කියලා. මේ තියෙන්නේ මං සර්ච් කරගෙන launch iOS 17 කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක හරි ඩවුන්ලෝඩ් කරගන්න. මං මේ විදිහට ඉන්ස්ටෝල් කරනවා. ටිකක් වෙලා යයි යාළුවනේ, ගණන් ගන්න එපා, ඉන්ටර්නෙට් ස්ලෝ. ඒක ඩවුන්ලෝඩ් වෙනකන් අපි බලමු එහෙනම් මේක කොහොමද කියලා. මං ඩවුන්ලෝඩ් කරගත්ත එක. මුලින්ම ඔයාලා ඔයාලගේ හෝම් ස්ක්‍රීන් එකට යන්න. මේ වගේ ෆීචර් එකක් මේ විදියට මගේ ෆෝන් එකෙත් ඇවිල්ලා තියෙන්නේ. ඒ ඩවුන්ලෝඩ් කරපු ඇප් එක දාපු ගත්ත නිසා. මුලින්ම ඔයාලා ඔයාලගේ සෙටින් එකට යන්න. මං පෙන්නන්නම් මේ ෆෝන් එකේ මූලික මුල් ගත්ත ගමන් තිබ්බ විදිය. ඔයාලා ඇප්ස් එකට යන්න, ඇප්ස් කියලා මෙතනින් සර්ච් කරගන්න හරි මෙතනින් වුණත් යන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ඇප් ඉන්ෆෝ කියන එකට යන්න. ඇප් ඉන්ෆෝ කියන එකට ගිහින් ලොන්ච් කියලා හරි මොකක් හරි ඇති. මං මේ විදිහට යනවා. මේ ඊට යටද මේක තමයි අපි ඩවුන්ලෝඩ් කරගත්ත එක, ඩවුන්ලෝඩ් කරලා තිබ්බ එක. ඒකෙදි මගේ ෆෝන් එකටම ආපු ලොන්ච් එක තමයි මේ පළවෙනියට තියෙන්නේ. ඒක කොච්චර කැතද කියලා බලනවා නම් මේ බලන්න යාළුවනේ තියෙන විදිය. අරක දැම්මට පස්සේ තමයි අර විදිය ලස්සනට තිබ්බේ. එහෙනම් අපි බලමු කොහොමද වුනේ කියලා ඒක. ආයෙත් ඇප්ස් වලට ගිහින් ඔයා ඇප් ඉන්ෆෝ එකට යන්න. ඇප් ඉන්ෆෝ ගිහින් ආයෙත් ලොන්ච් කියන එක හොයලා අර ඇප් එක යන්න, ලොන්ච් OS. ඊට පස්සේ ඇඩ්වාන්ස්ඩ් ගිහින් හෝම් ඇප් කියන එකට මේක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අර විදියට ආව තිබ්බ විදියටම ලස්සනට කොච්චර ලස්සනද කියලා බලන්න. නෑ යාළුවනේ ඕක තමයි වෙන්නේ. අපි බලමු අරක ඩවුන්ලෝඩ් වෙලාද කියලා. යාළුවනේ ඒක නම් ඩවුන්ලෝඩ් වෙන පාටක් නෑ. ඔයාලට පුළුවන් ඒවා ඩවුන්ලෝඩ් කරලා බලන්න. ඕන ලොන්ච් එකක් පුළුවන්. මේවා හිටන් වැඩ තියෙනවා. මේ ගෙවලා ගන්න ඒවා තමයි යාළුවනේ සුපිරි මේවා. මේ LKR 599, ඒ කියන්නේ රුපියල් 600ක් වගේ වෙන්නේ පොඩි පොඩි මුදලකට. OS Pro. ඒ වගේ තව එක එක ඒවා තියෙනවා යාළුවනේ. එහෙනම් ගිහින් එන්නම්, ගුඩ් බයි යාළුවනේ. සුපිරිම සුපිරි වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහින් එන්නම්.